මෙන්න අද පල්ලෙකැලේ මැච් එක බලන්න ඇවිල්ලා පාක් එකෙන් රුපියල් 1000ක් අරගෙන යන්න බෑ තව මේ. තව අර මේ ඉස්සරහ කාර් එකේ එක්කෙනා තෑගි බලවලු එන්නේ මෙන්න. මෙන්න දැන් පාන්දර 2යි. අර කාර් එකක එන්න ඕන දැන් පාක් එකේ දාපු කවුරුවත් කිසිම කෙනෙක් නෑ රුපියල් 1000කුත් අරගෙන. මෙන්න රෑ 10ට 11ට තමයි දැන් පාන්දර 6ට යනවා මීගමු ඉඳන් ඇවිල්ලා ඉන්නේ මේ රුපියල් 25,000ක් කියලා වියදම් මැච් එකක් පරාදයි. ඔන්න අර කාර් එක ගන්න බෑ පාක් එකේ දාපු කිසිම කෙනෙක් නෑ. පාන්දර යන්න වෙන්නේ අපිට. ඒ කියන්නේ හෙට උදේ දවල් 2ට ගිය හැකි අපි ගෙදරට. පැමිණි ගොඩාක් තියෙනවා කපන්නත් තියෙනවා එනට. මෙන්න පාක් එකේ කිසිම කෙනෙක් නෑ රුපියල් 1000කුත් ගත්තා. මෙතන රුපියල් ලක්ෂයක් කියලා හොයන් තියෙන්නේ නෑ. මෙන්න අර ඉස්සරහා කාර් එකේ කෙනා මේ තෑගි දෙනවා බල්ලලු එන්නේ. ඒ කියන්නේ පාන්දර 2 3වත් එනවා යන්න ගෙදර යන්න. මෙන්න අපි විතරක් නෙමෙයි ගයිඩ්ලා ඉන්නවා මෙන්න. සෑහෙන ගයිඩ්ලා ඉන්නවා මේ. ඇයි මෙහෙම ලංකාවනේ ගයිඩ්ලා ඉන්නවා අපි ඉන්නවා අපි මේක ඉඳන් ආවේ බීලා නෙමෙයි කියන්නේ සේෆ්ටි කියන්නේ. පාක් එකේ කිසිම කෙනෙක් නෑ රුපියල් 1000කුත් අරගෙන මෙන්න ජනාධිපතිතුමා බලන්න ඕන වක්කින් ඈ. අපි නම් ආයේ ඡන්ද දෙන්නේ නෑ ඔයාට.